මෙන්න මේ විදිහට ඇමරි කොළ කොටසක් අරගෙන ඔයාලා මේ ඇක්සල් එක හොඳට මෙහෙම පොඩ්ඩක් පොලිෂ් කරගන්න. මොකද මේක ගොඩක් කර වෙලා දූවිලි බැඳිලා තියෙන්නේ. ඒක නිසා අපි ඒක මේ විදිහට හොඳට පොලිෂ් කරගන්න. ඔයාලා කොළේ අල්ලද්දි මෙහෙම අල්ලන්න එපා. එහෙම ඇල්ලුවොත් මේක ඉරි වැටෙන්න පුළුවන් ශාෆ්ට් එකේ. ඒක නිසා මෙහෙම කරකවලම පුළුවන් තරම් මෙහෙම පොලිෂ් කරගන්න. දැන් අපි අපේ මෝටර් එක ප්ලග් කරගමු. ප්ලග් කරලා දැන් බලමු අපේ වැඩේ සාර්ථකයිද කියලා. අපි මෙහෙම මේක දාමු. දැම්මම ඔයාලට පේනවා මේ මෝටරේ දැන් හොඳින් කරකැවෙනවා. අර බලන්න යාළුවනේ. ඔන්න මම නැවතත් දානවා. ඉතින් හරිම පහසුවෙන් අපි ගෙදරදීම ඔයාගේ ෆෑන් පෙති හිර වුණාම තද වුණාම අන්න ඒ කිව් විදියට ඔයාලත් උත්සාහ කරලා බලන්න මේක හදාගන්න..